guys, welcome back to my channel. ඉතින් අද බලමු කොහොමද ගෙදරදීම face mask එකක් හදාගන්නේ කියලා. Tumeric face mask එක මම ආසම කරන face mask එකක්. මේක සතියේ දෙපාරක් නැත්නම් තුන් පාරක් වුණත් use කරන්න පුළුවන් face mask එකක්. ඉතින් මගේ අම්මා තමයි මට මේක පුරුදු කරේ. ඒක නිසා මම පොඩි කාලේ ඉඳන් පාවිච්චි කරන face mask එකක්. අම්මා නම් මේකට කොහොඹ කොළ ඒ වගේම රෝස වතුර සුදු හඳුන් වගේ දේවල් එකතු කරලා තමා මාස්ක් එක හැදුවේ. නමුත් මට මෙහි සමහර දේවල් හොයාගන්න නැති නිසා වෙන දේවල් එකතු කරගෙන තමම ෆේස් මාස්ක් එක හදාගන්න. ඉතින් අපි බලමු එහෙනම් කොහොමද මේ ෆේස් මාස්ක් එක හදාගන්නේ කියලා. කඩල පිටි මේස හැන්දක්, කහ තේ හැඳි දෙකක්, දෙහි තේ හැන්දක්, මී පැණි තේ හැන්දක්, අන්තිමට යෝගට් මේස හැඳි දෙකක් දාගෙන මික්ස් කරගමු. ඉතින් මේක මූණේ ඇප්ලයි කරගන්න ඉස්සෙල්ලා මූණ හොඳට හොදගෙන ක්ලීන් එකේ තියාගන්න ඕනේ. දැන් අපි මේක මූණේ ඇප්ලයි කරගමු. ඉතින් මේ පැක් එක දිගටම යූස් කරොත් ඔයාට මූණ පැහැපත් කරගන්න පුළුවන්. ඒ වගේම මූණේ තියෙන කුරුලෑ අඩු කරගන්න පුළුවන්. ඇස් යට කළු වෙලා නම් ඒක අඩු කරගන්න පුළුවන්. ගොඩාක් දේවල් මේ ෆේස් පැක් එකෙන් ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේක මූණේ ගාලා මිනිත්තු 20ක් විතර තියලා වතුරෙන් විතරක් මූණ හොඳට හොද ගන්න. ඉතින් මේ මාස්ක් එක ඔයගොල්ලෝ දිගටම ටික කාලයක් පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට හොඳ රිසල්ට් බලා ගන්න පුළුවන් වෙයි. මොකද මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම පොඩි කාලේ ඉඳන් මේක පාවිච්චි කරනවා. එහෙනම් ආයෙත් දවසක වෙන වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ටේක් කෙයාර්. බයි බයි.